මීට කලින් ග්‍රැෆික්ස් කාඩ් කිහිපයකම රිවියුස් ඒ වගේම බෙන්ච්මාක්ස් මම ගංගලන්ට අරගෙන අවිලා තිනවා. ඉතින් අදත් මට හම්බෙලා තිනවා GTX 1080 කාඩ් එකක්. ඉතින් මේක අපිට හම්බෙන්නේ ASUS Strix version එක. ඉතින් අපි බලමු මේ කාඩ් එක කොහොම perform කරයිද කියලා. හොඳයි, ඉතින් සුපුරුදු විදිහටම අපි මේක unbox කරගෙන බලමු මේ කාඩ් එක කොයි වගේද කියලා. හොඳයි, ඉතින් මේ විදිහට තමයි box එක තියෙන්නේ Republic of Gamers GeForce GTX 1080. ඉතින් මේක Strix gaming graphics card එක. ඉතින් VR ready, ඒ වගේම Aura RGB light system එකක් මේ කාඩ් එකේ තියෙනවා. ඉතින් මේක advanced edition එක 8GB GDDR5X තමයි මේ කාඩ් එකේ use වෙන්නේ. ඉතින් මේකේ අනිත් පැත්තේ මේ විදිහට මේක features ටික සඳහන් වෙනවා. ඉතින් මේකේ cooling system එක ගැන, ඒ වගේම මේකේ හදන technology එක ගැන, ඒ වගේම lighting system එක ගැන, ඒ වගේම VR friendly HDMI ports ගැන, වගේම මේකේ fan headers තියෙනවා, ඒ වගේම overclocking software එක ගැන පොඩි brief description එකක් මෙතන තියෙනවා. ඉතින් මේ කාඩ් එකේ තියෙන විශේෂත්වය තමයි මේකත් එක්ක අපිට HDMI ports දෙකක් හම්බෙනවා. ඉතින් ඒ වගේම අමතර අපිට පුළුවන් system fans දෙකක් මේ කාඩ් එකත් එක්ක use කරන්න. ඉතින් අපි දැන් මේක ඕපන් කරගමු. මේකට එක අපිට හම්බ වෙනවා power connect එකක්, ඒ වගේම strip ties දෙකක්. මේකේ installation guide එක, ඒ වගේම world worship invitation එක, වගේම strict gaming graphics cards software disk එක. ඉතින් ওই ටික තමයි මේ කාඩ් එකත් එක්ක අපිට අමතර උපාංග විදියට හම්බෙන්නේ. ඉතින් ඊට පස්සේ graphics card එක මේ විදිහට අපිට බලා ගන්න පුළුවන්. හොඳයි, ඉතින් මේ විදිහට තමයි graphics card එකේ ඉස්සරහ තියෙන්නේ. මෙතනදී අපිට පුළුවන් fans 3ක් බලා ගන්න. ඉතින් මෙතනදී Strix logo එක, ඒ වගේම Republic of Gamers logo එක මෙතන තියෙනවා. ඉතින් මේකට අපිට අවශ්‍ය වෙනවා 6 pin connect එකක්, ඒ වගේම 8 pin connect එකක්. ඉතින් මේක dual connection power requirement අවශ්‍ය වෙන graphics card එකක් විදිහට තමයි හඳුන්වන්න පුළුවන්. ඉතින් මේකේ මෙතන තියෙනවා SLI bridge එක, high කරන slot එක. ඉතින් ඒ වගේම මෙතනදී අපිට පුළුවන් system fans දෙකක් මේ graphics card එකත් එක්ක high කරන්න. ඉතින් card එක විදිහට තමයි තියෙන්නේ. ඉතින් මේක තියෙනවා dual link DVI port එකක්, ඒ වගේම display ports දෙකක් තියෙනවා, ඒ වගේම HDMI ports දෙකක් තියෙනවා. ඉතින් මේ HDMI ports දෙක VR friendly HDMI ports දෙකක්. ඉතින් කාඩ් එකේ external look එක විදිහට තමයි තියෙන්නේ. ඉතින් මේ කාඩ් එකේ back plate එක ගැන කිව්වොත් මේ විදිහට light පත් වෙන ROG logo එක මෙතනදී අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ওই විදිහට තමයි මේ graphics card එකේ external look එක වෙන්නේ. හොඳයි, ඉතින් ওই විදිහට තමයි මේ කාඩ් එකේ external look එක, ඒ වගේම lighting system එක, වගේම benchmarks උනේ. ඉතින් ඔයාලට තේරෙනවා ඇති මේ කාඩ් එක ගොඩක් හොඳ gaming experience එකක් අපිට ගන්න පුළුවන් ඕනම resolution mode එකදී. ඉතින් 4K resolution වලදී වුණත් අපිට පුළුවන් හොඳ gaming experience එකක් ගන්න. ඉතින් මේ කාඩ් එක දැනට ලංකාවේ market එකේ තියෙන clock speed වැඩිම කාඩ් එකක්. ඉතින් මේ වගේ cards, ඒ වගේම තවත් gaming accessories ඔගොල්ලන්ට පුළුවන් දෙහිවල nanotech computer solutions වලින් මිලදී ගන්න. ඉතින් ඒ ගැන සියලුම තොරතුරු ඔයගොල්ලන්ට පුළුවන් මේ හොට්ලයින් එක කතා කරලා දැනගන්න. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මගේ YouTube channel එක subscribe කරන්න, ඒ වගේම මාගේ social media follow කරන්න, Facebook, Twitter, Instagram, Google+. තවත් අලුත් video එකකින් මන්ටම හම්බෙමු.